up with a stick. Stop it. Rich nigga shit. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් එක. ඔයා ඒක ක්ලික් කරාම මේ වගේ දැනකට එන්නේ. ඔයා මේ use template in Capcut කියන එක ක්ලික් කරා. ඉතින් ඔයාව ටික වෙලාවක් ගිහිල්ලා ටෙම්ප්ලේට් එකට වැටේ. හරි ඔන්න මාත් දැන් වැටුණා. ඔයා කරන්න ඕනේ මේ use template කියන එක ක්ලික් කරන්න. ඉතින් ඔයාට දැන් තියෙන්නේ ඔයාගේ ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම දැන් මාගේ ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්නවා. හරි ඉතින් ඔයා මේ next කියන එක ක්ලික් කරන්න. ඔයා දැන් උඩ export කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ යටින් එන export without watermark ක්ලික් කරන්න. එතකොට watermark එක නැතුව නැත්නම් CapCut කියන ඔය උඩින් යටින් වැටෙන watermark එක නැතුව තමයි export වෙන්නේ. ඉතින් දැන් ඔයාලට එන ප්‍රශ්නේ තමයි මේකට song එක add කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ original template එකකට මේ song එක වෙනවා. ඉතින් ඔයාලට වෙනම song එකක් add කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට කැමති නම් මෙතන TikTok එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට කැමති නම් මෙතන add song වලට ගිහිල්ලා ඔයාලට කැමති song එකක් දාගන්නත් පුළුවන්. නැත්තම් මේ විදිහටම අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එක හදන්නේ. ඉතින් අලුත් වීඩියෝ එක නැවතත් හම්බෙමු. සුබ දවසක් ඔයගලන්ට.